අදත් අයිබෝන් කියලා පිළිගන්නවා emoney help YouTube channel එකේ තුලා ඉන්න සියලු දෙනාම. ඉතින් අද කතා කරන්න ආවෙත් මුදල් හොයන්න පුළුවන් සුපිරිම අලුත් application එකක් ගැන. ඉතින් මේ application එක ගොඩක් හොඳ application එකක්. ඔයාලට පුළුවන් Play Store එකට ගිහලා මේකේ reviews එක හොඳට බලන්න. ගොඩක් හොඳ reviews තියෙනවා. ඉතින් මේ application එක ඔයාලට මුලින්ම මගේ description එක තියෙනවා මම link එක දාලා ඒකෙන් ගිහලා ඔයාලට පුළුවන් application එක ඉස්සෙල්ලාම install කරගන්න. ඉතින් වීඩියෝ skip කරන්න නැතුව බලන්න කොහෙද තැනක වැරදුනොත් ඔයාලට මේකේ withdrawal එක ලබා ගැනීම හැකියාව නැති වෙයි. ඉතින් මම මේ application එක open කරගෙන පෙන්නන්න. application එක මුලින්ම open කරගත්තාම මෙන්න මෙහෙම තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලා මෙතන accept කියන එක touch කරන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම interface එක තමයි එන්නේ. හරි ඔයාලා මෙතන මුලින්ම කරන්න ඕනේ මෙතන මේ කියලා option එකක් පල්ලෙහා තියෙනවා. මේක උඩ touch කරගන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතන මේ email කියන උඩ එකපාර touch කරන්න. හරියට ඔයාගේ email එක මෙතන දීලා මෙතන okay කියන එක දෙන්න. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ මේක. නැත්තම් withdrawal එක ලබා ගන්න බෑ. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතන task කියන option එකට යන්න. මේකේ මුල්ම option එක. ඉතින් මෙතනදී මෙතන පෙන්නනවා වගේ මෙන්න මේවා එකක් මම ඒක complete කරගෙන තියෙන එක ඉතින් පෙන්නන්නේ. මෙතන පෙන්නනවා input referral code කියලා. ඉතින් මෙන්න මේ option එක උඩ touch කරගෙන ඔයාලට පුළුවන් මේ screen එකේ දාන referral code එක දෙන්න. ඉතින් එතනදී ඔයාලට miles 1000ක් කමනවා. ඒ කියන්නේ සතපුම් 1000ක් කමනවා. මේ සතපුම් වලට තමයි අපිට මුදල් ගෙවන්න මේකේ. ඉතින් ඒක කම්ප්ලීට් කරගත්තාම මේක එතනින් නැති වෙනවා. ඉතින් ටයිප් කරලා සබ්මිට් කියන එක ටච් කරන්න පල්ලෙහා තියෙන. ඒක ඔයාලගේ පෙන්නයි. මෙතන ටාස්ක් කියන එක ආවට පස්සේ ඊට පස්සේ ඔයාලට මේකේ ඒකෙන් මයිල්ස් 1000ක් කමනවා. දැනට මගේ මයිල්ස් තියෙනවා 1061ක්. ඊට පස්සේ මේ navigate කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී මේක අපිට බූස්ට් කරන්න තියෙන. ඒ කියන්නේ මේ රොකට් එක උඩට යනවා වගේ ඒ කියන්නේ යන්න තියෙන්නේ. සතපුම් ගානට තමයි හල්ලි දෙන්නේ. ඉතින් මෙතන ටැප් කරන්න. ඒ කියන්නේ මේකේ ටච් කරගෙන ඉන්න තියෙන්නේ. මම ඒකට කරලා බලන්න මේක උඩ ටච් කරනවා මම දැන්. ඔයාලට පේනද උඩට යනවා ගානක්. මම ටච් කරනවා මෙන්න මෙහෙම. හරි. ඊට පස්සේ ඔයාලට පේනද මම කන්ටිනියු කරගන්න. කන්ටිනියු කරගත්ත පස්සේ මෙතනදී ඇඩ් එක ප්ලේ වෙනවා අපිට. මේ ඇඩ් එක අනිවාර්යෙන් බලන්න ඕනේ. හරි. එතන ටච් කරලා ඇඩ් එක බලලා මෙතන මේ ඇඩ් එක ක්ලෝස් කරගන්න මෙතනින්. හරි. ඇඩ් එක ක්ලෝස් කරගත්තට පස්සේ මගේ දැන් 1061යි තිබ්බේ මයිල්ස්. ඉතින් මම පෙන්නන්නම් ගිහලා මගේ මේ ඔප්ෂන් එකට ගිහලා මගේ දැන් තියෙනවා මයිල්ස් 1111ක්. ඉතින් ඒ වගේ මේකේ මයිල්ස් ඒ කියන්නේ සතපුම් වලට එන්නේ එහෙම. තව පුළුවන් අපිට මේ ටාක්ස් ඔප්ෂන් එකෙන් අර මුලින්ම 1000 ගන්න එතනට ගිහලා රෙෆරල් කෝඩ් එක ගහලා ඒ වගේම තමයි මෙතනදී පුළුවන් අපිට watch video කරන්න. ඉතින් මේක හැමතිස්සෙම ලබා දෙන්නේ මේ watch video කියන එක න. ඊට පස්සේ පුළුවන් අපිට මෙතන get daily reward එකට ගන්න. ඒකෙනුත් පුළුවන් අපිට මුදල් ලබා ගන්න. එතන අනිවාර්යෙන් ආපු ගමන් එක දවසකට එකපාරක් දෙනවා. ඒක 20ක් විතර හම්බ වෙන්නේ miles. සතපුම් මේ කියන්නේ. එතනනුත් අපිට පුළුවන් දවසට එකපාරක් miles 20ක් ලබා ගන්න. ඉතින් මෙතනදී ගොඩක්ම මෙතන try කරලා මෙතනින් ආන්න පුළුවන්. ඒක මෙතනින් ඉතින් මේකෙන් අපිට හොයන්න පුළුවන් වීඩියෝ බලලා. ඒ වගේම තමයි අපිට මෙතන අපේ ඩොලර් ගාණ පෙන්නනවා 0.5 කියලා දැනට මගේ ඩොලර් ගාණ මම හොයලා තියෙන. ඉතින් මේක අපිට ඉන්වයිට් ඔප්ෂන් එකකුත් තියෙනවා. මෙතන ඉන්වයිට් කියන ටච් කරපුවම අපේ මේ කෝඩ් එක යාළුවෙක්ට දීලා අපිට මෙතන ඉන්වයිට් ඔප්ෂන් එක කරාත් අපිට ඉන්කම් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඊට පස්සේ මෙතන navigate ඔප්ෂන් එකට මම යනවා ආයෙ නැවතත්. ඉතින් ඔයාලට බලන්න මෙතන මේ PayPal ලාංඡනයක් තියෙනවා. මේ PayPal ලාංඡන උඩ මම එකපාරක් ටච් කරනවා. හරි ඊට පස්සේ ඔයාලට බලන්න මෙතන withdraw එක ලබා ගන්න අපේ මුදල්. ඉතින් මෙතන ඔයාලට පේනදී miles එක කියන්නේ සතපුම් 90000කට අපිට ඩොලර් 2ක් ලබා දෙනවා කියලා තියෙනවා. ඉතින් හරියම ලේසි මේකේ සතපුම් ගාන හොයන්න. ඉතින් ඔයාලට පේනවාදී මේක ටැප් කර යද්දී අපි වීඩියෝ එක බලලා watch කරාට පස්සේ අපිට මිනිත්තු 10කට සැරයක් වගේ තමයි මෙතන බූස්ට් කරන අවස්ථාව හම්බෙන්නේ. ඒ කියන්නේ මේක ටච් කරන අවස්ථාව හම්බෙන්නේ. ඉතින් අපිට ටික වෙලක් බලන් ඉන්නවා. අපිට හැම වෙලාවෙම ඒ කියන්නේ මිනිත්තු 10ක් බලන් ඉඳලා තමයි අපිට ආයෙත් ටච් කරන්න හම්බෙන්නේ. හරි. ඉතින් එහෙම අපිට පුළුවන් මේකේ මුදල් හොයා ගන්න. ඉතින් ඒක තමයි referral option එක හරහාත් මුදල් හොයා ගන්න පුළුවන් මම කිව්වා වගේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති. මොකක් හරි ප්‍රශ්නක් තියෙනවා ඔයාලා පුළුවන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි වීඩියෝ ගන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න. අපි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. අපි වීඩියෝ දැම්ම සැනින් බලන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම.